ඉංග්‍රීසි කියන්නේ හුඟක් අය කැමතිම විෂයක් නෙමෙයි. අපි ඉංග්‍රීසි භාෂාවට කැමැත්තක් ඇති කරගත්තොත් තමයි අපිට ඒක හොඳින් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මං උත්සාහ කරනවා වීඩියෝස් වලින් ඔයාට ඉංග්‍රීසි භාෂාව ගැන කැමැත්තක් ඇති කරන්න. ඉතින් අද වීඩියෝ එකක් ටිකක් ඒ වගේ වීඩියෝ එකක්. ඉතින් ඔයා ආදරය කරන කෙනාගෙන් අහන්නම සුදුසු ප්‍රශ්න 50ක් මං අන්තර්ජාලයෙන් හොයාගත්තා. ඉතින් ඒ ප්‍රශ්න 50 ගැන ඔයා අනිවාර්යෙන්ම දැනගෙන ඉන්න ඕනේ. මේක මේ විදිහටම ලයිෆ් එකට පාවිච්චි නොවෙන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඔයා කැමතිම ප්‍රශ්නේ පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඔයාගේ හොඳම කමෙන්ට් එක මම පින් කරනවා අනිත් හැමෝටම බලා ගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොනවද ප්‍රශ්න 50 කියලා. Where would you live if you could live anywhere in the world? ඔයාට මේ ලෝකේ ඕනම තැනක ජීවත් වෙන්න පුළුවන් වුණා නම් ඔයා කොහෙද ජීවත් වෙන්න තෝරගන්නේ? If you could have your dream job, what would it be? ඔයාගේ සිහින රැකියාව කළා නම් ඒක මොකක් වෙයිද? What are 5 things you do not think you could live without? ඔයාට හිතෙන විදිහට ඔයාට මේ දේවල් 5 නැතුව ජීවත් වෙන්න බෑ. මොනවද ඒ දේවල් 5? What 3 words best describe you and your personality? ඔයා ගැන හොඳින්ම විස්තර කෙරෙන වචන 3ක් කියන්න. How much do you know about your family's history? ඔයා කොච්චරක් ඔයාගේ පවුලේ ඉතිහාසය ගැන දන්නවද? What do you want to do when retire? ඔයා විශ්‍රාම ගත්තට පස්සේ ඔයාට මොනවද කරන්න ඕනේ? What types of activities did you enjoy as a child? ඔයා මොන වගේ දේවල් වලින්ද ඔයාගේ ළමා කාලේ වැඩියෙන්ම විනෝද වුණේ? Do you still do those childhood activities now? ඔයා තවමත් ඒ ළමා කාලේ කරපු දේවල් කරනවද? What would you consider to be a perfect day? ඔයා හොඳම දවසක් විදිහට හඳුන්වන්නේ මොන වගේ දවසක්ද? Who is the person currently alive that you would most like to meet right now? වර්තමානයේ ජීවත් වන මිනිස්සු අතරින් ඔයා දැන් හමු වෙන්න කැමතිම පුද්ගලයා කවුද? What would you like your life to be like 5 years from now? අද ඉඳන් අවුරුදු 5ක් යනකොට ඔයාගේ ජීවිතේ මොන වගේ වෙනවටද ඔයා කැමති? What is the one thing in your life that you are most grateful for? ඔයා ජීවිතේ වැඩියෙන්ම ගරුත්වයක් දෙන්නේ කෘතඥතාවයක් දක්වන්නේ මොන වගේ දෙයකටද? What is your relationship with your parents like? ඔයාට ඔයාගේ දෙමව්පියන් එක්ක තියෙන්නේ මොන වගේ සම්බන්ධතාවයක්ද? What is one crazy thing you want to try someday? ඔයා දවසක කරන්න කැමතිම පිස්සුම දේ මොකක්ද? If you could visit anywhere in the world, where would it be? ඔයාට ලෝකේ ඕනම තැනක සංචාරය කරන්න පුළුවන් නම් ඒ තැන කොහෙද වෙන්නේ? What are some things you like to do alone? ඔයා තනියම ඉන්නකොට කරන්න කැමති දේවල් මොනවද? Would you consider yourself an extrovert, introvert or ambivert? ඔයා හිතන විදිහට ඔයා සමාජශීලී කෙනෙක්ද? එහෙම නැත්නම් තනියම ඉන්න කැමති කෙනෙක්ද? එහෙමත් නැත්නම් මේ දෙකම මිශ්‍ර වෙලා තියෙන කෙනෙක්ද? If you could only eat one food for the rest of your life, what would it be? ඔයාට ජීවිත කාලෙටම කන්න හම්බෙන්නේ එකම එක කෑම ජාතියක් නම් ඔයා මොනවද තෝරගන්න කෑම ජාතිය? If you won the lottery, what is the first thing you would spend your money on? ඔයාට ලොතරැයි දිනුමක් ලැබුණොත් ඔයා මුලින්ම මුදල් වියදම් කරන්නේ මොකක් වෙනුවෙන්ද? Where did you grow up? ඔයා කොහෙද පොඩි කාලේ ඉඳන් හැදී වැඩුණේ? What is something that most people do not know about you? ඔයා ගැන මිනිස්සු නොදන්නා දෙයක් තියෙනවා නම් ඒ මොකක්ද? Would you rather visit the beach or the mountains? Why? ඔයා ඇවිදින්න යන්න වඩාත් කැමති මුහුදු වෙරළටද කන්දකටද? ඒ ඇයි?
What color do you like to wear the most? ඔයා වැඩියෙන්ම අඳින්න කැමති පාට මොකක්ද? Is there anything you wish you could do better? ඔයාට මීට වඩා හොඳින් කරන්න පුළුවන් වුණා නම් කියලා හිතන මොනවා හරි දෙයක් තියෙනවද? What are the biggest challenges you have faced in your life so far? ඔයාගේ ජීවිතේ ඔයා මෙච්චර කාලයකට මුහුණ දීපු ලොකුම අභියෝග මොනවද? What is the best piece of advice you have ever received? ඔයාට මෙච්චර කාලයකට ලැබුණ හොඳම අවවාදය මොකක්ද? What is your favorite food? ඔයාගේ කැමතිම කෑම මොකක්ද? What is your favorite childhood memory? ඔයාට තියෙන හොඳම ළමා කාලේ මතකය මොකක්ද? If you could open any kind of business, what would it be? ඔයා මොනවා හරි ව්‍යාපාරයක් ආරම්භ කළා නම් ඒක මොන වගේ එකක් වෙයිද? What was your favorite subject in school? පාසල් කාලේ ඔයාගේ ප්‍රියතම විෂය උනේ මොකක්ද? What was your first job? Did you like it? ඔයාගේ පළවෙනි රැකියාව උනේ මොකක්ද? ඔයා ඒකට කැමැත්තෙන් හිටියද? Who has been your biggest role model? ඔයා ආදර්ශයට ගන්න පුද්ගලයා උනේ කවුද? Who is your best friend? How long have you been friends? ඔයාගේ හොඳම යාළුවා කවුද? ඔයාලා කොච්චර කාලෙක ඉඳන් යාළුවෝද? Who did you feel closer to as a child? Your mother or your father? ළමෙක් විදියට ඔයා වැඩියෙන්ම ලෙන්ගතු ඔයාගේ අම්මටද එහෙම නැත්නම් තාත්තටද? What do you consider being successful? ඔයා සාර්ථකත්වය විදියට හඳුන්වන්නේ මොකක්ද? Do you play video games? ඔයා video games සෙල්ලම් කරනවද? Do you play any musical instrument? ඔයා මොකක් හරි සංගීත භාණ්ඩයක් වාදනය කරන කෙනෙක්ද? What are your hobbies and why did you choose them? ඔයාගේ විනෝදාංශ මොනවද? ඇයි ඔයා ඒවා තෝරගත්තේ? Where is the best place you have ever visited on vacation? ඔයා නිවාඩුවක් ගත කරන්න ගියපු හොඳම තැන මොකක්ද? If you could start your life over, what would you change? ඔයා නැවතත් ඔයාගේ ජීවිතේ අලුතින් පටන් ගන්නවා නම් ඔයා මොනවද වෙනස් කරගන්නේ? What is the craziest dream you have ever had? ඔයා මෙච්චර කාලයකට දැක්ක පිස්සුම හීනේ මොකක්ද? Do you think ghosts exist? Have you ever seen one? ඔයා හිතනවද හොල්මන් ඉන්නවා කියලා? ඔයා කවදා හරි එකක් දැකලා තියෙනවද? Do you think there is life on other planets? ඔයා හිතනවද වෙනත් ග්‍රහලෝකවල ජීවය නැත්තම් ජීවීන් ඉන්නවා කියලා? Do you have any hidden talents? ඔයාට මොනවා හරි සැඟවුණු හැකියාවන් තියෙනවද? What one thing makes you the happiest? ඔයා වැඩියෙන්ම සතුටට පත් කරවන දෙයක් කියන්න. Which person in history would you like to meet? ඉතිහාසයේ හිටපු මිනිස්සු අතරින් ඔයා හමු වෙන්න කැමතිම කෙනා කවුද? What was your first impression on me? ඔයා මාව දැක්ක ගමන් මුලින්ම ඔයාට හිතුණ දේ මොකක්ද? Why did you accept my invitation to our first date? ඔයා ඇයි අපේ මුල්ම හමුවීමට මම කරපු ආරාධනය පිළිගත්තේ? What do you remember most about that date? ඔයාට ඒ දවස ගැන වැඩියෙන්ම මතක හිටින දේ මොකක්ද? What do you like the best about me? The least. ඔයා මගේ වැඩියෙන්ම ආස දේ සහ අඩුවෙන්ම ආස දේ මොකක්ද? How can I help you when you are angry or sad?
ඔයා තරහින් ඉන්නකොට හරි දුකින් ඉන්නකොට හරි මම කොහොමද ඔයාට සහයෝගයක් ලබා දෙන්නේ. Hello friends, ඉතින් like එකක් දාන්න මේ වීඩියෝ එකට තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. next වීඩියෝ එකෙන් ඉක්මනින් හමු වෙමු.